ඔය සෙනඟ මැද්දෙන් දැන් ධාතු කරඬුව වැඩම්මුවත් මේ අම්මලා තාත්තලා නැගිටිනවද, නැගිට්ට වෙනවද? නැගිට්ට වෙනවනේ පින්නතුනේ. පිරිනිවන් පාලා අවුරුදු 2600ක් ආසන්න කිට්ටු වෙන කොටත් ඒ උත්තමයාණන් වහන්සේට තියෙන ගෞරවය ඒ ලැබීමේ අඩුවක් තියෙනවද? මේ ලෝකේ යම් කිසි ශාස්තෘවරයාණන් වහන්සේ නමක් ඉන්නවනම් පින්නතුනි, එකම මොහොතේ එකම වෙලාවට එකම විදිහට රත්තරන් පාත්‍රා උඩ රත්තරන් නෙළුම් මල් උඩ උඩුවියන් පාවඩ මැද ශබ්ද පූජා මැද පහන් ආලෝකයෙන් සුවඳ ධූපයෙන් පූජා ලබන කෙනෙක් ඉන්නවා නම් ඒ කවුද? බුදුහාමුදුරුවෝ නෙමෙයිද?.